පරිච්ඡේදය 97. අල් කදර්, ඉමහත් ගෞරවයෙන් යුත් රාත්‍රිය. අසීමිත දයාව හා අසමසම අනුකම්පාවෙන් යුතු අල්ලාහ්ගේ නාමයෙන්. නීත වශයෙන්ම අපි මෙය, මෙම කුරානය, ඉතාමත් ගෞරවයෙන් පිරි ලෛලතුල් කදර් නමැති එක් රාත්‍රියකදී පළමුවෙන්ම පහළ කර තැබුවෙමු. නබී, එම ගෞරවයෙන් පිරි රාත්‍රියේ මහිමය ඔබ දන්නෙහිද? ගෞරවයෙන් පිරි එම රාත්‍රිය මාසයන් දහසකට වඩා ඉතාමත් උසස් වන්නේය. එහි මලයිකාවරුන්ද ජිබ්‍රීල් වන පරිශුද්ධ ආත්මයද තම දෙවියන්ගේ නියෝගයට අනුව සිදුවිය යුතු සියලු කාරණාවන් සමග පහළ වන්නාහ. ශාන්තිය හා සමාදානය සමග එම රාත්‍රිය අලුයම් කාලය උදාවන තුරුය.